ඉතින් අදත් මගේ YouTube channel එකට ඔයාලා හැම දෙනෙක්ම ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එක අරන් ආවිල්ලා තියෙන්නේ මියුසික් වලට ආදරය කරන ඔයාලා වෙනුවෙන්මයි. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා කොහොමද ඕනිම සින්දුවක වොයිස් අයින් කරලා මියුසික් එක විතරක් අරගෙන කැරකටර් එකක් අපිම හදාගන්නේ සහ මියුසික් අයින් කරලා වොයිස් විතරක් තියෙන විදිහට හදන්න. ඉතින් මෙන්න මේ දේවල් ගැනත් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඒ වගේම ඔයා මියුසික් ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයා මියුසික් වලට ආදරය කරන කෙනෙක් නම් ඉතින් ඔයා සින්දුවක කෝඩ්ස් වලින් try කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන්ම දන්නවා ඇති සමහර සින්දු වල කෝඩ්ස් ඉන්ටර්නෙට් එකේ නැහැ. ඉතින් ඒවා හොයාගන්න ගියාම අපිට වෙනම කෙනෙක්ගේ උදව් අරගෙන එහෙම නැත්නම් ඊයකට ප්ලේ කරන කෙනෙක්ගේ උදව් අරගෙන ඒ කෝඩ්ස් හොයාගන්න වෙනවා. ඉතින් මෙන්න මේකට විසඳුමක් තමයි අද මේ වීඩියෝ එකෙන් අරන් ආවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මම මේ වීඩියෝ එකේ පෙන්නන්න මම මේ apps දෙක. ඉතින් අන්න ඒ apps දෙක පාවිච්චි කරලා ඔයාලට මම මේ කියන හැමදේම වගේ කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට ඒ සින්දුව ඒ පිච් එක කියන්න අමාරු නම් ඔයාලට පුළුවන් සින්දුව transpose කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් semitone 6ක් වගේ දුරකට උපරිමවට transpose කරගන්න පුළුවන් මෙන්න මේ මම මේ කියන app වලින්. ඉතින් එහෙම transpose කරගත්තට පස්සේ ඒ එන code sheet එකත් ඔයාලට එතනින්ම බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට codes හොයා ගන්න පුළුවන්. ඒ වගේම සින්දුව යන tempo එකට හරියටම හොයා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් දේවල් මෙන්න මේ තියෙන app දෙක ඇතුලේ ඔයාලට කරගන්න පුළුවන් වෙනවා. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අපි යන් වීඩියෝ එකට කොහොමද මේක කරන්නේ කියලා බලන්න. මොයිසස් කියන මෙන්න මේ ඇප් එක සහ Yamaha Chord Tracker කියන ඇප් එක. ඉතින් මේ ඇප් දෙකේම links මම description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා මේ ඇප්ස් ටික download කරගන්න. ඉතින් අපි මුලින්ම කතා කරන්නේ මෙන්න මේ මොයිසස් කියන ඇප් එක ගැන. ඉතින් මේ ඇප් එක දැන් අපි මෙහෙම Play Store එකෙන් මම install කරලා තිනවා. මම මෙතන open කියන එක click කරනවා. ඊට පස්සේ අපේ ඇප් එක සාමාන්‍ය විදිහට open වෙනවා. මෙතනදී ඔයා මුලින්ම මේ ඇප් එක open කරද්දී ඔයා අදාළ permissions ටික දීලා ගියාට පස්සේ මෙන්න මේ වගේ තැනක් තමයි එන්නේ. ඊට පස්සේ මෙතෙන්ට ගියාන් පස්සේ මෙතන තියෙන plus icon එකක් මම ඒක උඩ එකපාරක් click කරනවා. මෙතන අපිට සින්දුවක් තෝරන්න පුළුවන්. එතකොට මම මෙතන files දීලා සින්දුවක් දෙනවා මෙතෙන්ට. ඉතින් මම දෙනවා මෙන්න මේ නුබහා කියන අපි හැමෝම දන්නවා මේ සින්දුව. ඉතින් මේ සින්දුව මම මෙතෙන්ට දෙයිලා බලනවා. ඊට පස්සේ හරි ඉතින් සින්දුව තේරුවාට පස්සේ අපි මෙන්න මේ වගේ මෙනු එකට තමයි ඉන්නේ. මෙතනින් අපිට පුළුවන් මේ tracks 4කට වෙන් වෙන්න ඕනද tracks 2කට වෙන් වෙන්න ඕනද කියලා දාන්න. ඉතින් පළවෙනි track එකේ අපිට තියෙනවා vocals, drums, bass, others කියලා 4කට වෙන් වෙනවා. එතකොට දෙවෙනි option එකේ අපිට track 2කට වෙන් වෙනවා vocals සහ instrumental විදියට දෙකකට. ඉතින් ඔයාලට මෙතනින් කැමති එකක් තෝරගන්න පුළුවන්. මම මෙතන 4 tracks කියන එක දීලා submit කරනවා. ඉතින් ඊට පස්සේ අපේ සින්දුව මෙයාලගේ cloud එකට upload වෙනවා. එතකොට එතනදි තමයි මේක tracks 4කට process වෙලා අපිට එන්නේ. ඉතින් අපි බලමු මේක ඇවිල්ලා ඉවර වුණාම මොන වගේද කියලා. ඉතින් දැන් එතන load වෙලා ඉවර වුණාන් පස්සේ මෙතන අපිට processing කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති. ඉතින් process වෙලා ඉවර වුණාම අපි බලමු මේක මොන වගේද එන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන load වෙනවා මේක මෙන්න මේ විදිහට. ඉතින් අපි බලමු load වෙලා ඉවර වුණාන් පස්සේ අපිට මොන විදිහද මේ tracks ටික බලා ගන්න හම්බෙන්නේ කියලා. හරි ඉතින් load වෙලා ඉවරයි. දැන් මම මේක උඩ එකපාරක් click කරනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ සින්දුව play වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් stop කරලා ඔයාලට පේනවා ඇති මෙතන උඩින් mic එකක් තියෙනවා. මෙන්න මේක තමයි vocals ටික තියෙන්නේ. ඉතින් ඔයාලට මම පෙන්නන්න example එකක් විතර vocal තියලා drum එකයි bass එකයි මේ අද සේරම ටික disable කරලා play කරලා පෙන්නන්න. ඔයාලට පේනවා ඇති මොන වගේ එකක්ද යන්නේ කියලා. ඉතින් අපි දැන් පොඩ්ඩක් මේකේ beat එක මෙන්න මේ විදිහට වැඩි කරලා බලමු. ඉතින් drum එක drum කියලා තමයි තියෙන්නේ beat එකට. ඉතින් drum එකත් එක්ක අපි මේක play කරලා බලමු මොන විදිහටද ඇහෙන්නේ කියලා. ඉතින් ඔයා music producer කෙනෙක් නම් ඔයාලට පුළුවන් මොකක් හරි සින්දුවක drum beat එක හොයාගන්න බැරි නම් මෙන්න මේ විදිහට drum එක මොකක්ද කියලා හරියට වෙන් කරලා අහගෙන ඒක ඔයාලට අපව හදාගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ features ටිකක් තියෙනවා මේක. ඔයාලට මේවා test කරලා බලන්න මේකේ ආඩු වැඩි කරලා බලන්න මොන වගේ ඒවාද ඇහෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේකෙන් තව වැඩක් කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා මෙන්න මේ icon එක. මම ඒක පාරක් click කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනදී G minor කියන කෝඩ් එක තමයි මේ song එක යන්නේ. ඉතින් G minor scale එක යන්නේ. ඉතින් අපිට මේක transpose කරන්න පුළුවන් මෙන්න මේ plus icon එක click කරලා මේක අඩු කරන්නත් පුළුවන්. ඉතින් මේක උපරිම semitone එකකට තමයි අඩු වැඩි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් F sharp minor වල පුළුවන්, G minor වල පුළුවන්, G sharp minor වල පුළුවන්. ඉතින් G minor තමයි original scale එක. ඉතින් ඒ වගේම තමයි අපිට උඩින් මෙන්න මෙතනින්
අපේ කෝඩ්ස් ටික බලා ගන්න පුළුවන් සින්දුවේ යන කෝඩ්ස් ටික. ඉතින් මේ කෝඩ්ස් සෑහෙනම දුරට නිවැරදි. ඉතින් ඔයාලා මේවා මොකක් හරි ඉන්ස්ට්‍රුමන්ට් එකකින් ප්ලේ කරනවා නම් මෙන්න මේ කෝඩ්ස් ටිකෙන් ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ තියෙනවා ස්මාර්ට් මෙට්‍රොනෝම් කියලා එකක්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ අයිකන් එක. ඉතින් මම මේ ස්මාර්ට් මෙට්‍රොනෝම් කියන එක ඔන් කරනවා. එහෙම ඔන් කළාන් පස්සේ මේ සින්දුවේ යන BPM එක ඔටෝ මෙයා ඩිටෙක්ට් කරගන්නවා 70යි කියලා මෙතන ඩිටෙක්ට් කරගෙන තියෙනවා. ඉතින් BPM 70 තමයි මේ සින්දුව යන්නේ ඔරිජිනල් සින්දුව. ඉතින් ඔයාලට මේකේ ටෙම්පෝ එක බලා ගන්න පුළුවන් මෙන්න මේ 70 කියන එකට. ඉතින් අන්න ඒ විදිහට පුළුවන් ඔයාලට ඔන්න සින්දුවක ටෙම්පෝ එක හොයාගන්න. ඉතින් මම දැන් මෙට්‍රොනෝම් කියන එක ඔෆ් කරනවා. මොකද මේක ඔන් කරලා තිබ්බොත් ටික් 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 මේ මෙට්‍රොනෝම් එක වැඩ කරන්න ගන්නවා. ඉතින් අන්න ඒක තියෙනවා. සහ ඔයා කැරෝකේ ට්‍රැක් හදනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔෆ් කරලා මේ ටික එක ගාන තියාගන්න. ගානකට දැම්මා ඒ ගානෙම තියාගන්න. හරි මේ ගානෙම තියලා අපිට මේක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් අපේ ෆෝන් එකට. ඉතින් මේක මෙතන ක්ලික් කරලා මෙතන තියෙනවා එක්ස්පෝර්ට් කියලා බටනයක්. මෙතන තියෙනවා save to device කියලා ඔප්ෂන් එකක්. ඊට පස්සේ separate tracks audio mix කියලා දෙකක් තියෙනවා. මෙතන audio mix කියන එක select කරගන්න ඕනි. ඊට පස්සේ M4A ද MP3 ද කියලා select කරගෙන මෙතන save වුණාන් පස්සේ ඔයාගේ gallery එකට නෙවෙයි ඔයාගේ ෆෝන් එකට මෙන්න මේක save වෙනවා. ඔයාලට පුළුවන් මේ save වෙන location එක හොයාගෙන මේ සින්දුව එහෙම නැත්නම් karaoke track එක දාලා play කරන්න. ඉතින් අන්න ඒක තමයි මේ app එක ගැන කියන්න තියෙන්නේ. මම හිතන්නේ මම මේ app එකේ දැනගන්න ඕනි හැම දෙයක්ම කිව්වා. ඉතින් අපි ඊළඟ app එක බලමු. ඒකේ මොකද්ද තියෙන විශේෂත්වය කියලා. ඒකේ විශේෂත්වය තමයි මේකේ chords අපිට semitone දෙකකින් තමයි එක semitone එකකින් තමයි අඩු වැඩි කරන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ semitone දෙකක් වෙනස් කරගන්න පුළුවන් මොකක් හරි කරලා. ඉතින් අරක අපිට semitone 6ක් දක්වා ස්කේල් එකක් දීලා තියෙනවා වෙනස් කරගන්න. ඉතින් මේකෙත් එහෙම වෙනස් කරගන්න පුළුවන්. හැබැයි සල්ලි ගෙවන්න ඕනි. ඉතින් ඒ ඇප් එකේ එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒ ඇප් එක අපිට සෑහෙන්න හොඳයි කෝඩ්ස් හොයාගන්න. මම ඒ ඇප් එක තමයි කෝඩ්ස් හොයාගන්න ගොඩක්ම වෙලාවට පාවිච්චි කරන්නේ. මොකද මේ ඇප් එක අපිට ලිමිටේෂන් දීලා තියෙන හින්දා. ඉතින් අපි යන් දැන් ඊළඟ ඇප් එකට. ඉතින් ඊළඟ ඇප් එක තමයි මෙන්න මේ Yamaha කියන Yamaha අපි හැමෝම දන්නවා Yamaha කියන බ්‍රෑන්ඩ් එකකින් එන chord tracker කියන මෙන්න මේ ඇප් එක. ඉතින් මේ ඇප් එකට ගියාට පස්සේ මෙතන මියුසික් තියෙනවා සාමාන්‍ය විදියට. ඉතින් අපේ ගැලරි එකේ තියෙන සින්දු ටික මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මේ අපි කැමති ඩවුන්ලෝඩ් කරගත්ත සින්දුව මෙතනට දෙන්න ඕනි. ඉතින් කියන්න ඕනේ සමහර සින්දු ඇත්තටම මේකට සපෝට් කරන්නේ නැහැ. මම එක්සැම්පල් එකක් විදියට ඒ සින්දු වැඩ සමහර සින්දු තියෙනවා මේකට සපෝට් කරන්නේ නැහැ. අර පේනවාද මෙන්න මේ වගේ රටයක් එනවා. ඉතින් මේකේ wave mp3 එනවා මොකක් හරි ෆෝමැට් එකේ සීන් එකක් එන්නේ. ෆෝමැට් එකේ ප්‍රශ්නයක්. ඉතින් ඔයා එක සයිට් එකකින් ඩවුන්ලෝඩ් කරගත්ත සින්දුවක් මේකට වැඩ කරන්න නැති වෙන්න පුළුවන්. ඒ සින්දුම වෙන සයිට් එකකින් ඩවුන්ලෝඩ් කරගත්තාම පස්සේ වැඩ කරන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේකේ. ඉතින් මම මේකට වැඩ කරන සින්දුවක් තෝරගන්නම්. බලමු. හරි කුසුම්සරා වැඩ කරනවා. ඉතින් අපි බලමු මේක යන්නේ මේ කියන කෝඩ්ස් ටික මොන වගේද කියලා. ඉතින් මේකේ මේ ඇප් එක මම ඇත්තටම පාවිච්චි කරන්නේ කෝඩ්ස් හොයාගන්නම තමයි. ඉතින් ඔයා මියුසික් කරනවා නම් අනිවාර්යයෙන් මේ ඇප් එක දාගන්න ඕන එකක්. මොකද අපිට කෝඩ්ස් හොයාගන්න සෑහෙනම ලේසි. මොකද ඒ වයි ස්කේල් එක මාරු කරන්න සෑහෙන ලේසි. ඒ වගේම මෙතන අපිට මෙතන කෝඩ් ටික එවිලෙම ලයිව් ප්‍රිවිව් එකක් බලා ගන්න පුළුවන්. හරි ඉතින් ඒකත් ලෝඩ් වෙලා ඉවරයි. එතකොට අපිට මෙන්න මේ විදිහට කෝඩ් ඩයග්‍රෑම් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මම කීබෝඩ් සිලෙක්ට් කරලා තියෙන්නේ. මෙතන ගිටාර් කියන එක සිලෙක්ට් කරගමන් පස්සේ අපිට මොකද්ද මේක ප්ලේ කරන්න ඕනේ මෙන්න මෙතනින්. ඉතින් ආට පේනවා ඇති. ඉතින් ආට පේනවා ඇති සින්දුව යනකොට මෙන්න මෙතන අපේ කෝඩ් අල්ලන්න ඕනේ විදිය පවා මෙතන ප්‍රිවිව් එකක් තියෙනවා. ඉතින් මෙතන අපේ කෝඩ් ෂීට් එක සම්පූර්ණයෙන්ම තියෙනවා. ඉතින් කෝරස් වර්ස් වෙන බෙදලා මෙතන ලස්සනට තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට මේකේ ප්ලේ සෙටින්ග්ස් කියලා වඩ පේනවාද මෙන්න මෙතන අයිනේ තියෙනවා. මෙන්න මෙතන පාවිච්චි කරලා අපිට පුළුවන් මේක ට්‍රාන්ස්පෝස් කරගන්න, ටෙම්පෝ හදාගන්න, ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මේක අපිට ඕනනම් වැඩි ස්කේල් එකකට ට්‍රාන්ස්පෝස් කරගන්න ඕන නම් අඩු එකකට ට්‍රාන්ස්පෝස් කරගන්න පුළුවන්. ඉතින් මම මේක ඔරිජිනල් යන්නේ පොඩ්ඩක් ගන්න. ඉතින් මේක ඔරිජිනල් යන්නේ G minor ස්කේල් එකේ එකත් මට වෙන විදිහට G minor වල කුසුම්බරා G minor නේ. ඊට පස්සේ අපිට මේක ට්‍රාන්ස්පෝස් කරගන්න පුළුවන් ඕන ස්කේල් එකකින්. ඒකට G sharp minor වල යන්නේ.
හරිද ඊට පස්සේ අපිට මේක අඩු කරගන්න පුළුවන් කැමති නම් ෂාප් වලට වගේ F# minor. ඉතින් අන්න ඒ වීඩියෝවට පුළුවන් ඕනිම සින්දුවක කෝඩ්ස් මෙන්න මේ ඇප් එකෙන් හරිම ලේසියෙන් හොයාගන්න. ඉතින් මේ වීඩියෝ එක විශේෂයෙන්ම අරගෙන ආවේ මියුසික් කරන කට්ටියටමයි. ඉතින් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එක සෑහෙන ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඉස්සරහටත් මේ වගේ videos අනිවාර්යෙන්ම ඔයා ගාටම ගෙන්න ගන්න හම්බ වෙයි. ඉතින් ඉස්සරහටත් අපේ channel එකේ මේ වගේ videos අරන් එන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයා තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් අලුත් video එතනින්ම ගෙන්න ගන්න ඔයාලට පුළුවන් bell icon එකත් click කරන්න. ඉතින් අලුත් video එකකින් මට හම්බ වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.